ඕගොල්ලෝ හැමෝම AchinthaBro YouTube channel එකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද මම ඕගොල්ලන්ට අරගෙන ආවේ Redmi සමාගම විසින් නිකුත් කරපු Redmi 8A Dual කියන ස්මාර්ට්ෆෝන් එකයි. හරි, දැන් අපි එහෙනම් මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන බලමු. හරි, දැන් ඕගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් ලබවද? මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙද? අනිවාර්යෙන් අපිට ඒ ගැන සඳහන් කරලා කමෙන්ට් එකක් ලබා දෙන්න. ඕගොල්ලෝ මේ වගේ වීඩියෝස් වලට කැමතිද? කැමති නම් අපේ YouTube channel එකට subscribe කරලා ඊට පස්සේ එන bell icon එක press කරන්න. එතකොට ඕගොල්ලන්ට මේ වගේ videos upload කරපු ගමන්ම notification එකක් එනවා. අදත් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙච්ච ඕගොල්ලෝ හැමෝටම ස්තුතියි. ඊළඟ වීඩියෝ එකක අපි ටග් ගාලා හමුවෙමු. ආයුබෝවන්.